Hello, welcome back to my YouTube channel. හොඳයි අද අපි බලමු adjectives. මොනවද මේ adjectives කියන්නේ කියලා බලමු. ඉංග්‍රීසි කතනයේදී අත්‍යවශ්‍යම වන daily use වෙන adjectives බොහෝ ප්‍රමාණයක් අපි අද ඔබට ඉදිරිපත් කරනවා. මේ සියලුම දේවල් ඉංග්‍රීසි කතනයේදී අත්‍යවශ්‍ය වන වචන කිහිපයක්. මා කියවාට පසුව ඔබ ශබ්ද නගා මේවා කියවිය යුතුයි. එවිට ඔබට මතක ශක්තියටත් ඒ වගේම ඔබට මේවා සෑම වෙලාවකම පාඩම් කරන්න හැකියාවක් නොමැතිනම් ඔබ රාත්‍රියේ නිින්දට යන අවස්ථාවේදී මේවා අහගෙන නිදා ගන්න. හොඳයි. අපි බලමු adjectives වචන කොහොමද කියලා. calm සංසුන්, calm සංසුන්. thin කෙට්ටු, thin කෙට්ටු. slim හීන්දෑරි, slim හීන්දෑරි. tall උස, tall උස. short මිටි, short මිටි. fine කදිම, fine කදිම. unkind අකාරුණික, unkind අකාරුණික. ready සූදානම් සහිතව, ready සූදානම් සහිතව. brave නිර්භීත, brave නිර්භීත. covered බියගුළු, covered බියගුළු. militant යුදකාමී, militant යුදකාමී. happy ප්‍රීතිමත්. virtuous සිල්වත් පිරිසිදු, virtuous සිල්වත් පිරිසිදු. aware සාවධාන සහිතව, aware සාවධාන සහිත. dishonest වංක, dishonest වංක. obedient කේකරු, obedient කේකරු. disobedient අකේකරු, disobedient අකේකරු. active ක්‍රියාකාරී, active ක්‍රියාකාරී. intelligent බුද්ධිමත්, intelligent බුද්ධිමත්. peaceful සාමකාමී, peaceful සාමකාමී. tactful උපක්‍රමශීලී, tactful උපක්‍රමශීලී. sensible යෝග්‍ය සිහිනුවන ඇති, sensible යෝග්‍ය සිහිනුවන ඇති. righteous දැහැමි, righteous දැහැමි. just සාධාරණ, just සාධාරණ. unjust අසාධාරණ, unjust අසාධාරණ. meritorious පින්වන්ත, meritorious පින්වන්ත. human මානසික, human මානසික. unhuman අමානුෂික, unhuman අමානුෂික. humble නිහතමානී, humble නිහතමානී. courteous ශිෂ්ට ආචාරශීලී, courteous ශිෂ්ට ආචාරශීලී. polite ආචාරශීලී විනීත, polite ආචාරශීලී විනීත. courageous ධෛර්යවන්ත, courageous ධෛර්යවන්ත. discourteous නොහික්මුණු, discourteous නොහික්මුණු. valid වලංගු, valid වලංගු. invalid අවලංගු, invalid අවලංගු. implied අවනීත අවිචාරවත්, implied අවිනීත අවිචාරවත්. educated උගත්, educated උගත්. uneducated නූගත්, uneducated නූගත්. busy කාර්යබහුල, busy කාර්යබහුල. talkative කටකාර වාචාල, talkative කටකාර වාචාල. double minded චපල, double minded චපල. difficult අපහසු, difficult අපහසු. easy පහසු. rich පොහොසත්, rich පොහොසත්. poor දුප්පත්, poor දුප්පත්. pious භක්තිමත්, pious භක්තිමත්. shy ලැජ්ජා, shy ලැජ්ජා. cunning කපටි, cunning කපටි. stingy මසුරු, stingy මසුරු. foolish මෝඩ, foolish මෝඩ. suitable සුදුසු, suitable සුදුසු. selfish ආත්මාර්ථකාමී, selfish ආත්මාර්ථකාමී. fat මහත, fat මහත. smooth සුමට සෞම්‍ය, smooth සුමට සෞම්‍ය. rough රළු, rough
රළු useful ප්‍රයෝජනවත් useful ප්‍රයෝජනවත් useless ප්‍රයෝජනයක් නැති useless ප්‍රයෝජනයක් නැති loyal පක්ෂපාතී disloyal අපක්ෂපාතී disloyal අපක්ෂපාතී delicious ප්‍රණීත delicious ප්‍රණීත outspoken කෙලින් කතා කරන outspoken කෙලින් කතා කරන mindful සිහි ඇති කල්පනාකාරී mindful සිහි ඇති කල්පනාකාරී kind hearted කාරුණික kind hearted කාරුණික warm hearted උණුසුම් හදවතක් ඇති warm hearted උණුසුම් හදවතක් ඇති open hearted විවෘත හදවතක් ඇති open hearted විවෘත හදවතක් ඇති self sufficient උඩගු ස්වයංපෝෂිත socialist සමාජවාදී socialist සමාජවාදී exemplary ආදර්ශවත් exemplary ආදර්ශවත් inhuman අමානුෂික inhuman අමානුෂික degrading නොහොබිනා degrading නොහොබිනා capitalistic ධනවාදී capitalistic ධනවාදී charming මනෝහර charming මනෝහර attractive ආකර්ෂණීය attractive ආකර්ෂණීය important වැදගත් important වැදගත් agreeable එකඟ විය හැකි ප්‍රියමනාප agreeable එකඟ විය හැකි ප්‍රියමනාප sweet රසවත් ප්‍රියජනක sweet රසවත් ප්‍රියජනක arrogant මාන්නක්කාර arrogant මාන්නක්කාර innocent අහිංසක innocent අහිංසක generous ත්‍යාගශීලී generous ත්‍යාගශීලී disgusted එපා වෙන disgusted එපා වෙන willing යමක් කිරීමට කැමැත්තෙන් සිටින willing යමක් කිරීමට කැමැත්තෙන් සිටින witty කවට witty කවට assertive බලපෑම් කරන සුළු assertive බලපෑම් කරන සුළු ardent උද්‍යෝගිමත් ardent උද්‍යෝගිමත් angelic දෙවියෙක් මෙන් කරුණාවන්ත angelic දෙවියෙක් මෙන් කරුණාවන්ත blunt මොට්ට blunt මොට්ට churlish නැහැදිච්ච අප්‍රසන්න churlish නැහැදිච්ච අප්‍රසන්න cranky චපල groggy සිහි නැති වූ වෙරි වූ groggy සිහි නැති වූ වෙරි වූ drunk වෙරි වූ drunk වෙරි වූ rowdy හිතුවක්කාර මැර rowdy හිතුවක්කාර මැර good හොඳ good හොඳ bad නරක kind කරුණාවන්ත adorable ප්‍රියජනක adorable ප්‍රියජනක clever දක්ෂ honest අවංක beautiful ලස්සන nice ලස්සන නියම silent නිහඬ